දවසක් සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා ස්මාර්ට් මනි YouTube channel එකට. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම airdrop දෙකක් ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පුංචි මතක් කිරීමක් තියෙනවා. ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. මොකද අපි කියන්නේ 100%ක් free airdrop විතරයි මේ channel එකෙන් ගේන්නේ. අරනම් අපි වැඩි කතා නැතුව ගිහින් බලමු මොකද්ද මේ පළවෙනි airdrop එක කියලා. හරි ඉතින් මම මුලින්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ time coin කියන airdrop එක ගැන. ඔයාලට වෙනවා මං ඉන්නේ මෙයාලගේ මේ official Twitter account එකේ. ඉතින් මේකේ දැන්ට ඉන්නවා followersලා 1,50,000ක් වගේ ප්‍රමාණයක් ඉන්නවා. ඉතින් මම මෙතනින් පොඩ්ඩක් පාල්ටාපම වලට බලා ගන්න පුළුවන්. මේක ඇවිත් තාම දවස් 13යි. ඉතින් මේ දවස් 13 ඇතුළත මේකේ users ලා 4,90,000ක් වගේ ප්‍රමාණයක් ඉන්නවා. ඉතින් ඔයාලට මම වෙනද වගේ දාලා තියෙනවා මේකේ link එක අපේ Telegram channel එකේ. ඒත් එකම Telegram channel එකට යන්න ඕන link එක දාලා තියෙනවා description එකේ comment section එකේ දෙකේම. ඔයාලන්ගේ link වලින් ගිහිල්ලා මම මේක ගැන දාලා තියෙන link එක උඩ වාරක පාර touch එකක් දෙන්න ඕනේ. ඊට පස්සේ link එක touch එකක් දුන්නොත් ඔයාලවත් මේ විදිහට Telegram එකෙන් open වෙයි. ඔයාලා මෙතන මේ Telegram එකේ මෙතන මේ start කියන button එකට touch එකක් දෙන්න ඕනේ. ඒ button එකට touch එකක් දුන්නොත් ඔයාලටත් මෙන්න මේ විදිහට මේ message එකක් එනවා. මෙන්න මේ විදිහට message එකක් ආවට ඔයාලට පේනවා මෙතන start mining time coin කියලා තියෙනවා. මෙන්න මේකට එකපාරට touch එකක් දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලන්න පුළුවන් ඉන්නේ. ඔයාලට පේනවා මේකේ තව මාකට් එකේම coming soon තියෙන්නේ. ඉතින් මේක මේ තාම දවස් 13යි මේක පටන් අරගෙන. ඉතින් ඔයාලට තාම මේකේ ඉක්මනට කරගත්තොත් හොඳ ගාණක් මේකෙන් තාම හොයන්න පුළුවන්. ඔයාලට පේනවා මෙතන උඩ wallet එකක් කනෙක්ට් කරන්නත් තියෙනවා. ඉතින් මේවා අපි තාම කනෙක්ට් කරන්න යන්නේ නැහැ. මොකද මේ වගේ තාම official announcement දීලා නැහැ මේ wallet එක කනෙක්ට් කරගන්න එහෙම මොකුත් කියලා. ඉතින් ඔයාලට මෙතන පේනවා මේ time coin කියලා මෙතන මේ mining කියලා තියෙනවා. මෙන්න මේකට එකපාරට touch එකක් දෙන්න ඕනේ. ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකට තමයි එන්නේ. ඔයාලට පේනවා මෙතන මේ පල්ලෙහින් time coin mine වෙනවා. ඒකට මෙතන උඩ බලා ගන්න පුළුවන් මගේ time coin balance එක දැන් time coin 12ක් තියෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ මෙතන දවසින් දවස ඇවිල්ලා මෙන්න මේ මෙතන claim කියන බටන් එකට touch එකක් දීලා මේ time coin claim කරගන්න. ඉතින් මම මේ මගේ මේ අද දවසේ mine වෙච්ච මේ coin ටික මම මෙතන මේ claim කියන එකට touch එකක් දීලා මම මේක claim කරගන්නවා. ඒක ඉතින් පුංචි වෙලා load වල වලට පේනවා මේ මට මේ coin ටික මෙතන මේ මගේ balance එකට add වුණා. ඒත් එක්කම තවත් මේ coin earn කරන්න තියෙන ක්‍රමයක් තමයි referral කියන්නේ. ඔයාලට මේකේ mine කරනට අමතරව මේකේ referral කළත් යම්කිසි coin ප්‍රමාණයක් earn කරන්න පුළුවන්. ඔයාලට මෙතන ඔයාගේ referral code එක ගන්න මෙතන මේ friends කියලා තියෙන මෙන්න මේකට එකපාරට touch එකක් දෙන්න ඕනේ. හරි ඒකට touch එකක් දුන්නොත් මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඔයාලට පේනවා මෙතන ඔයාගේ level 1 referral කෙනෙක් mine කරන coin වලින් 120කුත් level 2 එකේ coin mine කරන referral කෙනෙක්ට ගෙන් 105කුත් ලැබෙනවා කියලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් ඔයාගේ referral code එක copy කරගන්න. හරි ඉතින් guys මේ airdrop එක ගැන කතා කරන්න තියෙන දේ සේරම දේවල් කතා කරලා ඉවරයි. ඔයාලට මේක ගැන මොනවද ප්‍රශ්න තියෙනවා නම් පල්ලිය comment section එකේ හරි අපේ chat group එකට ඇවිල්ලා ඔයාලට මේ ප්‍රශ්නේ දාන්න පුළුවන්. මම ඒවට අනිවාර්යෙන් reply කරනවා. හරි අපි බලමු දැන් මොකක්ද අපි අනිත් airdrop එක කියලා. හරි මම මේ වීඩියෝ එකෙන් දිනුවට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ Tapswap කියන airdrop එක ගැන. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙයාලගේ මේ official Twitter account එකේ ඉන්නවා 2,61,000ක් වගේ ප්‍රමාණයක්. ඉතින් මෙතනින් පොඩ්ඩක් පහළට ආපම ඔයාලට බලා ගන්න පුළුවන්. මෙයාලගේ players ලා 1 million ඉන්නවා කියලා මේ කියලා තියෙනවා. ඉතින් මේ players ලා කියලා මෙයාලා කියන්නේ මෙයාලගේ මේකේ users ලා ප්‍රමාණය. ඉතින් ඔයාලටත් මේක ඔයාලට වෙනද වගේ මේකට ඉන්න ඕන link එකක් මම දාලා තිනවා අපේ Telegram channel එකේ. ඉතින් ඔයාලේ Telegram channel එකේ මම දාලා තියෙන link එකට touch එකක් දෙන්න ඕනේ. හරි link එකට touch එකක් දුන්නොත් ඔයාලා ආපස්සට open වෙනවා ඔයාලගේ Telegram එකෙන්. ඔයාලා Telegram එකේ මෙතන පල්ලෙහාදී start කියලා බටන් එකක් කරන ඒක touch එකක් දෙනකොට ඔයාලට මේ වගේ පොඩි message එකක් එනවා. ඒකට බලන්න මෙතන තියෙනවා start now කියලා. මෙන්න මේකට එකපාර touch එකක් දෙන්න ඕනේ. හරි ඒකට touch දුන්නොත් මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඔයාලට මේක ගැන කියනවනම් මේක තනිකරම not coin mine airdrop එක වගේම තමයි කිසිම වෙනසක් නැහැ. තියෙන්නේ මෙතන මේ coin එකේ හැඩේ මේ ටික විතර පොඩි වෙනසකට හරි තියෙන්නේ. ඔයාලට පුළුවන් මෙතන මේ boost කියන එකට යන්න. ඒක ඊට පස්සේ බලන්න පුළුවන් අර විදියටම තමයි මේකේ තියෙන්නේ මේ multi tap වල level update කරන මේ ටිකම තමයි තියෙන්නේ. කිසිම වෙනසක් නැහැ. ඉතින් මම හිතනවා ඔයාලට මේක ගැන මහවට විස්තර ගන්න දෙයක් ඕන වෙන්නේ නැහැ. ඉතින් මෙතනට ගිහිල්ලා ඔයාලට referral link එක ගන්න පුළුවන්. ඊට පස්සේ ඒත් එක්ක මෙතන මේ task කියන එකට ගිහිල්ලා පොඩි task ටිකක් තියෙනවා. මෙන්න මේ task ටික ඔයාලා කරලා තියාගන්න. ඉතින් මේක ගැන මහවට කතා කරන්න දෙයක් නැහැ. ඉතින් ඔයාලට මම අද මේ ගෙන අපේ airdrop දෙකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මට අනිවාර්යෙන් ඔයාලා පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන් ඔයාලට reply කරන්නම්. එහෙම නැත්නම් ඔයාලා අපේ Telegram chat group එකට ඇවිල්ලා මට මොකක් හරි කියන්න මම ඔයාලට අනිවාර්යෙන් ඒවට reply කරනවා. ඒත් එක්කම ඔයා තාමත් අපේ Telegram channel එකේ නැත්නම් අනිවාර්යෙන් අපේ Telegram channel එකට join වෙන්න. මොකද මේ වගේ update අපි මුලින්ම දාන්නේ අපේ Telegram channel එකට. ඒක නිසා ඔයා Telegram channel එකට join වෙලා ඉන්න. හරි ඒත් එක්කම තව පුංචි දෙයක් කියන්න තියෙනවා. මම මේ වීඩියෝ එක දාන්න කලින් මම දැම්මා X blast කියලා
airdrop එකක්. ඔයාලන්ගේ airdrop එක කරේ නැත්නම් ඔයාලා ඉක්මනට කරගන්න. මොකද airdrop එක හොඳ verified airdrop එකක්. මම ඔයාලට දැන් පෙන්නන්නම් ඒ airdrop එක ගැන මම දාපු post එකක්. හරි මේක තමයි මම X blast airdrop එකකට දාපු post එක. ඉතින් ඔයාලට තව පුංචි දෙයක් කියන්න තියෙනවා. ඔයාලා මෙතනින් පහළට අපම මම මෙතන දාලා තියෙනවා මේ මෙන්න මේම විශේෂ නිවේදනයක් කියලා මේ link එකක්. ඔයාලා මෙන්න මේ link එක උඩට අත්‍යත් දේවල් මේ link එකට යන්න ඕනේ. හරි එකට ගියාම මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලන්න පුළුවන් ඉන්නේ. ඊට ඔයාලට මෙතන මෙන්න මෙතන මගේ මේ මෙතන leave කියලා තිබ්බට ඔයාලගේ තියෙන මේ මෙතන join කියලා මෙන්න මේ join කියන බටන් එකට ඔයාලා ටච් එකක් දෙන්න ඕනේ. මේ join කියන බටන් එකට ඔයාලා ටච් එකක් දුන්නා ඊපස්සේ ඔයාලට මේකෙන් ඔයාලා මේකේ මයින් කරන coin ප්‍රමාණය තියෙන්නේ. ආන්ගේ coin ප්‍රමාණය වගේ 100%ක් ඔයාගේ balance එකට තවත් add වෙනවා කියලා මෙතන තියෙනවා. ඉතින් ඒක හැමෝම කරගන්න. හරිනම් අද මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.